හෙලෝ යාළුවනේ, ඉතින් මං අද කියලා දෙන්න යන්නේ කොහොමද අපේ සෙටින්ග්ස් වලින් ඔටෝ අප්ඩේට් දාගන්නේ කියලා. ඒ ඔටෝ අප්ඩේට් කියන්නේ අපේ සෙටින්ග්ස් වලින් දැන් අපේ තියෙනවනේ සොෆ්ට්වෙයාර් අප්ඩේට් කියලා. ඒක අපිට ඔටෝ අප්ඩේට් කරගන්න පුළුවන්. ඒක කරන්නේ කොහොමද කියලා තමයි අද මම කියලා දෙන්නේ. ඔයාලගේ ෆෝන් එකේ දැන් තියෙනවා ඩෙවලොපර් ඔප්ෂන් කියලා. මගේ ෆෝන් එකේ තියෙනවා, ඔයාලගේ ෆෝන් එකේ නැතුවත් ඇති. දැන් ඩෙවලොපර් ඔප්ෂන් එකට මේ about phone කියලා තියෙන්නේ. ඒකේ බිල්ඩ් නම්බර් කියලා තියෙනවා. ඒක උඩ ඔබාගෙන ඉන්න ඕනේ. එතකොට ඩෙවලොපර් ඔප්ෂන් නෑ. ඔව්, ඩෙවලොපර් ඔප්ෂන් කියලා එක එනවා. එහෙම එන්නේ නැත්තම් බිල්ඩ් නම්බර් එක උඩ ඔබා මේ ටච් කර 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 ඉන්න ඕනේ. එතකොට යටින් වැටෙනවා ඩෙවලොපර් ඔප්ෂන් ඇක්ටිවේටඩ් කියලා. ඩෙවලොපර් ඔප්ෂන් එක ආවට පස්සේ දැන් අපි ඒකෙන් පහළට පහළට යමු. ඒක පහළට යනකොට තියෙනවා ඔටෝ අප්ඩේට් කියලා. ඒක ඔයාලගේ ෆෝන් වල වෙනස් වෙන්නත් පුළුවන්. මගේ ෆෝන් එකේ තිබ්බේ වෙන එකක්. බලමු ඒක අපේ ෆෝන් එකේ තියෙනවද කියලා. ටික ටික යටට යනකොට තමයි තියෙන්නේ. ඒකෙන් ඔයාලට ගොඩක් වාසි සිද්ධ වෙනවා. ඒකයි මම මේ කියන්නේ. මේ වගේ ගොඩක් වීඩියෝ දැනගන්න ඕන නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, ලයික් එකකුත් දාන්න. ඔන්න දැන් අපි පහළට පහළට යනකොට තියෙනවා show software updates කියලා. ඒක අපි දැන් ක්ලික් කරගන්න ඕනේ. එතකොට ඔහොම පොඩි පොඩි මේව එනවා. ඊට පස්සේ ඔයාලගේ ෆෝන් එක ඔටෝ අප්ඩේට් වෙනවා.